ආයිබං යාළුවනේ අදත් මං ඔයාලේ තාම ආදරෙන් පිළිගන්නවා මගේ ඉන්සයිඩ් ජපන් YouTube නාලිකාව වෙත. ඉතින් මම කාලෙකින් වීඩියෝ එකක් කරපු නැති හින්දා ආපහු මම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. SSW VISA කාණ්ඩය යටතේදී ජපානයට එන්න පුළුවන් විදි ගැන තමයි අද මම කතා කරන්නේ. ඉතින් දැන් ඔයාලා හුඟක් අය දන්නවා මං දැන් අවුරුද්දක් විතර තිස්සේ ඉඳන් SSW VISA සම්බන්ධව විශාල වීඩියෝ ගණනාවක් කරලා තියෙනවා. ඉතින් තාම මගේ වීඩියෝ බලලා නැති කෙනෙක් ඉන්නවා නම් මගේ පහුගිය වීඩියෝත් බලන්න කියලා ඉතාම ආදරෙන් මතක් කරනවා. ඉතින් මගේ නම සංජීව දසනායක. මම මගේ ඉන්සයිඩ් ජපන් YouTube නාලිකාව ඔස්සේ බොහෝ දුරට කරන්නේ ජපානයට එන්න පුළුවන් වීසා විදි ගැන තමයි මගේ නාලිකාව ඔස්සේ කරන්නේ. ඉතින් මොකක්ද මේ SSW වීසා එක කියලා තාම හරි අවබෝධයක් නැති කෙනෙක් ඉන්නවා නම් මම පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. SSW වීසා එක කියන්නේ ජපානයේදී සේවා නියුක්තිකයන්ගේ ශ්‍රම හිඟයට පිළියමක් විදිහට විදේශිකයන්ට විවෘත කරන ලද වීසා විශේෂයක්. ඉතින් මේ විශේෂය යටතේදී ජපානයට වෙනත් රටවල් අයට එන්න පුළුවන්. ඉතින් මේකදී වෙනදා මේක වර්කින් වීසා එකක් නැත්නම් ජොබ් වීසා කියලා කියන එක හැමෝම කියන විදිහට ජොබ් වීසා එකක්. ඉතින් මේ වීසා එක ලංකාවේ අයටත් දැනටමත් ඕපන් කරලා තියෙන්නේ. ඉතින් හැබැයි මේක මේ වීසා වර්ගයේ ශේෂ්ත්‍ර 14කට වීසා අයදුම් කරන්න පුළුවන් වුණාට දැනට ලංකාවේ අයට පුළුවන්නේ විශේෂ ශේත්‍ර 3ක් යටතේදී විතරයි මේ වීසා යටතේදී අයදුම් කරන්න පුළුවන්නේ. ඉතින් මේ විශේෂ ශේත්‍ර 3 මොනවද කියලා කියනවා නම් පළවෙනි එක තමයි ඔයාලට පුළුවන් ජපානයට ආහාර පානාංශයේ රැකියාවකට අයදුම් කරන්න. ඉතින් දෙවෙනි එක තමයි ඔයාලට සාත්තු සේවා අංශයේ යටතේදී රැකියාවකට අයදුම් කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි තුන්වෙනි ශේත්‍රය තමයි කෘෂිකාර්මික ශේත්‍රය යටතේදී ඔයාලට වර්කින් වීසා එකක් විදිහට අයදුම් කරන්න පුළුවන්. හැබැයි මේ වීසා කාණ්ඩය යටතේදී අයදුම් කරන කෙනෙකුට මූලික අවශ්‍යතා කිහිපයක් සපුරන්න ඕනේ ජපානයේ එන්න පෙර. පළවෙනි එක තමයි ඔයාලා ජපන් භාෂා ප්‍රවීණතාවය අවම මට්ටමෙන් N4 level එක මට්ටමට දියුණු කරගන්න ඕනේ. ඉතින් ජපන් භාෂා ප්‍රවීණතාවය N4 කියන්නේ මොකක්ද කියලා සමහර අයට ප්‍රශ්නයක් ඇති. ජපන් භාෂා ප්‍රවීණතාවය මනින ලෙවල් 5ක් තියෙනවා සාමාන්‍යයෙන්. N1, N2, N3, N4, N5 කියලා ලෙවල් 5ක් තියෙනවා. ඉතින් මේ ලෙවල් 5ේදී N1 කියන ලෙවල් එක තමයි උඩම කියන්නේ වැඩිම ප්‍රවීණතාවයක් තියෙන කෙනෙකුට ලබා ගන්න පුළුවන් මට්ටම. ඒ වගේම N5 තමයි අවම මට්ටම. ඉතින් අවම මට්ටමට පොඩ්ඩක් උඩින් තියෙන ලෙවල් එක තමයි N4 මට්ටම. ඒ N4 මට්ටම හෝ JFT කියන එක්සෑම් එක පාස් වෙන්න ඕනේ. ඒ කියන්නේ ජපන් භාෂාව පුළුවන් කියලා තමන්ට පුළුවන් කියලා පෙන්වන්න තමයි ප්‍රවීණතා විභාගය සමත් වෙන්න ඕනේ. ඊට අමතරව ඔයාලා ජපානයට එන්න අවම වයස් සීමාවක් තියෙනවා. අවම වයස අවුරුදු 18ට වඩා වැඩි වෙන්න ඕනේ. එතකොට පළවෙනි අවශ්‍යතාවය තමයි ජපන් භාෂා ප්‍රවීණතාවයේ N4 මට්ටම හෝ JFT කියන එක්සෑම් එක තියෙන්න ඕනේ. එහෙම ඒත් එක්කම අවුරුදු 18 සම්පූර්ණ වෙන්න ඕනේ. ඒ දෙක තියෙන කෙනෙකුට ඊට අමතරව මම අර කලින් කියපු මෙහෙට අයදුම් කරන්න පුළුවන් විශේෂ ක්ෂේත්‍ර 3, ඒ කියන්නේ ආහාර පාන, කෘෂිකාර්මික හෝ සාත්තු සේවාංශයේ යටතේ වෙන වෙනම ස්කිල් ටෙස්ට් තියෙනවා. ඒ කියන්නේ නිපුණතා පරීක්ෂණ. ඒ කියන්නේ උදාහරණයකට ආහාර පාන සම්බන්ධව කෙනෙකුට ජපානයට එන්න අවශ්‍ය නම් තමන් ආහාර පාන පිළිබඳ නිපුණතා පරීක්ෂණය සමත් වෙන්න ඕනේ. සාත්තු සේවාංශය නම් සාත්තු සේවාංශයේ නිපුණතා පරීක්ෂණය සමත් වෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාලට මේ විශේෂ ශේෂ්ත්‍ර 3 යටතේ තමන්ගේ ස්කිල් ටෙස්ට් එක පාස් නම් ජපන් භාෂාව තියෙනවා නම් අවුරුදු 18ට වඩා වැඩි කෙනෙක් නම් ඔයාලට ලංකාවේ සපුරන්න ඕනේ අවශ්‍යතා ටික සම්පූර්ණයි. එහෙනම් ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ ජපානයේ රැකියාවක් සඳහා අයදුම් කරන එක. ඉතින් රැකියාවක් සඳහා අයදුම් කරන්න නිසි ක්‍රමවේදයක් තියෙනවා ලංකාවේ කෙනෙක් නම්. ඒ ගැන මම පසුව කතා කරන්නම්. ඉතින් එහෙම අවශ්‍යතා 3 සම්පූර්ණ කරපු කෙනෙකුට මූලික අවශ්‍යතා 3 සම්පූර්ණ කරපු කෙනෙකුට ඊළඟට තියෙන්නේ ජපානයේ සම්මුඛ පරීක්ෂණයකට මුහුණ දෙන්න. ඒ කියන්නේ ඔබව අයදුම් කර ආයතනයේ රැකියා සම්මුඛ පරීක්ෂණයේ සමත් වීම.
ඔන්න ඔය කාරණා හතර සමත් පුළුවන් නම් කෙනෙකුට සමත් වෙන්න ජපානයට අර වීසා කාණ්ඩය යටතේදී SSW කියන වීසා කාණ්ඩය යටතේදී ජපානයට එන්න පුළුවන්. ඉතින් මම අර කලින් කිව්වා ලංකාවේදී කොහොමද මේ රැකියාවක් සොයාගන්න කියලා. ලංකාවේ කෙනෙකුට නම් ජපානයේ රැකියාවක් හොයාගන්න ලංකාවේ ලියාපදිංචි ආයතනයක් කරහා යොමු වෙන එක තමයි වැදගත් හරිම විදිහ. එහෙම නැත්නම් තනියම අයදුම් කරලා එන්න පුළුවන් විදිහක් තියෙනවා. හැබැයි ඒක බොහොම අවස්ථා ප්‍රමාණය සීමිතයි. කෙනෙකුට තනියම ජපානයේ ඉන්න කෙනෙකුට කරන්න මේ ලංකාවේ ඉන්න කෙනෙකුට කරන්න අමාරුයි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ජපානයට ගෙන්වන ආයතනයක් හා සම්බන්ධ වෙලා තමන්ගේ මූලික අවශ්‍යතා මූලික සුදුසුකම් ටික සපුරපු කෙනෙක් නම් රැකියා ඒජන්සියකට ගිහිල්ලා ජපානයේ තියෙන රැකියා වලට අයදුම් කරන එක. ඉතින් ඔයාලා දන්නවා වීසා සම්බන්ධව ඉතින් හුඟක් තැන්වල නීති විරෝධී කටයුතු වෙනවා. ඉතින් ඔයාලා මේ රැකියා ඒජන්සිය තෝරගන්නේදී ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි රැකියා ඒජන්සියක් කරා පමණක්ම කරන එක තමයි වඩාත්ම නිවැරදි ක්‍රමය. ඉතින් මේ SSW වීසා කාණ්ඩය යටතේදී එන කෙනෙකුට ජපන් ජාතිකයෙකුට හා සමාන පඩියක් වැටුප් වරප්‍රසාද සියල්ල හම්බෙනවා. ඒ වගේම තමයි ඔයාලා ජපන් භාෂාව N4 මට්ටම විතරයි මම හිතන්නේ හුඟක් වෙලා සමත් වෙලා එන්නේ. ඉතින් ඒ කියන්නේ ලොකු මට්ටමක් නෙවෙයි. මෙහෙදී ඕන තරම් ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා ජපන් භාෂාව නැත්නම්. ඉතින් ඒ හින්දා ඒ අවස්ථාවේදී ජපන් භාෂාවේදී ඇති වෙන ගැටලු සියල්ලම මෙහෙදී රැකියාවට ඔබ ඇතුළත් වුණාට පස්සේ මෙහි තියෙන විශේෂ ලියාපදිංචි සහයෝගිතා ආයතනයක් විසින් ඔයාලට සහයෝගය ලබා දෙනවා. උදාහරණයකට ඔයාලා ජපානයට එන්න කලින් ජපානයට එන්න කලින් ඔයාලගේ තියෙන ප්‍රශ්න ගැන කතා කරනවා. ඒ වගේම ජපානයට ගුවන් තොටුපළට ආවට පස්සේ ගුවන් තොටුපළෙන් ඉඳලා රැගෙන යන යෑමට පවා එයාලගේ ආයතනය හරහා ඉදිරිපත් වෙනවා. ඉතින් මේ අනෙත් වීසා වලට වඩා මේක විශේෂ වීසා කාණ්ඩයක්. ඉතින් මේ වීසා කාණ්ඩය යටතේදී ආව කෙනෙකුට අවුරුදු 5ක් දක්වා SSW වීසා එක යටතේදී ඉන්න පුළුවන්. ඉතින් මේක මේ SSW 1 කියන වීසා එක තමයි මුලින්ම එන කෙනෙකුට එන්න වෙන්නේ. ඉතින් මුල් අවුරුදු 5 ඉවර වුණාට පස්සේ ඔයාලට ඊළඟ වීසා කාණ්ඩයේ SSW 2 කියන වීසා එකට ආයුධම් කරන්න පුළුවන්. ඉතින් මේ SSW 2 වීසා කාණ්ඩය යටතේදී තවත් අවුරුදු 5ක් ඔයාලට වැඩ කරන්න අවස්ථාව ලැබෙනවා. ඊට පස්සේ අවුරුදු 10ක් වැඩ කරපු කෙනෙකුට ජපානයේ ස්ථිර පුරවැසිභාවය ලබා ගන්න මූලික සුදුසුකම් සැපරීමක් ලක් වෙනවා. එතකොට ඒ කෙනෙකුට ජපන් පුරවැසිභාවය සමායන ජපාන් ස්ථිර පදිංචිය ලබා ගන්න පුළුවන්. ඉතින් අවුරුදු 10 අවසානයේදී ඔයාලට ස්ථිර පදිංචිය දක්වා ආයුධම් කරන්න පුළුවන්. හැබැයි මේ වීසා කාණ්ඩය යටතේදී ඔයාලට ඔයාගේ සහකරුවා හෝ සහකාරියව ගෙන්න ගන්න බෑ මුල් අවුරුදු 10 තුලදී මුල් අවුරුදු 5 තුලදී. ඊට පස්සේ අවුරුදු 5ේදී ඔයාලට ඕනම් පුළුවන් ඔයාලගේ සහකරුවා හෝ සහකාරියව ඩිපෙන්ඩින් වීසා යටතේදී ගෙන්නන්න. ඉතින් මම හිතන්නේ සරල අවබෝධයක් ලැබෙන්න ඇති SSW වීසා එක කියන්නේ මොකක්ද කියලා. ඉතින් මේ SSW වීසා එක දැන් පටන් ගෙන අවුරුදු කිහිපයක් වෙනවා. ලංකාවේ දැන් එන්න පටන් ගෙන තියෙනවා බොහෝ පිරිසක්. ඒ වගේම මෙහි ජපානයේ තුල ජීවත් වෙන ශ්‍රී ලාංකිකයෝම තමන්ගේ වීසා වර්ගයේ SSW වීසා වර්ගයට මාරු කරගත්ත බොහෝ පිරිසක් ඉන්නවා. ඉතින් ඒ හින්දා මේක ඉන්න බැරි දෙයක් තාම කවුරුත් ආවේ නැහැ වගේ කතා කියපු අය ඇති කලින් දැන් ඔයාලා දන්නවා මේ වීසා කාණ්ඩය යටතේදී ආපු පිරිස බොහෝමයක් ඉන්නවා. ඉතින් ඔයාලටත් ඊටාම අඩු වියදමකින් ජපානට එන්න පුළුවන් විදියක් තමයි මේ SSW වීසා එක කියන්නේ. ඉතින් ඔයාලත් උත්සාහ කරන්න ජපානයේ මේ වීසා කාණ්ඩය යටතේදී ජපානයට ඒවට. ඉතින් මම හිතන්නේ සරල අවබෝධයක් ලැබෙන්න ඇති. ඉතින් ආපහු මම මගේ වීඩියෝ මාලාව පොඩ්ඩක් වෙනස් විදිහකට කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. තාම මගේ YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලා ආදරෙන් මතක් කරනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. බොහොම ස්තුතියි.